Welcome to our talk. අද වීඩියෝ එකකින් ඔයාලට අරගෙන ආවේ තවත් AliExpress වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකේ මම අද ඔයාලට රිවිව් කරන්න යන්නේ මම කාලයක් තිස්සේ පෞද්ගලිකව ගොඩක් ආසාවෙන් බලන් හිටපු ඉතාමත් ලස්සන හොඳ බ්‍රෑන්ඩඩ් වොච් එකක් ගැන. ඉතින් මේ වොච් එක අපි බ්‍රෑන්ඩඩ් වොච් එකක් කියලා කියපුවාම සාමාන්‍යයෙන් ඔලුවට එන්නේ රුපියල් 20000 30000 40000 50000 වගේ ගණන් වල වොචස් නේ. හැබැයි මේ වොච් එක එහෙම නෑ. අපිට AliExpress එකෙන් ගන්න පුළුවන් ඉතාමත් හොඳ බ්‍රෑන්ඩඩ් වොච් එකක් ගැන තමයි ඉතාමත් අඩු මුදලට ගන්න පුළුවන් බ්‍රෑන්ඩඩ් වොච් එකක් තමයි අද මම ඔයාලට රිවිව් කරන්න යන්නේ. ඉතින් මම ගොඩක් කල් තිස්සේ බලන් හිටියා මේ වොච් එක ලංකාවට shipping enable වෙනකම් මම එයාලත් එක්ක contact කරගෙන කතා කරලා බැලුවා. ඒ කට්ටිය ඒ දවස්වල නම් කිව්වේ ලංකාවට ඒ කට්ටියගේ logistics වල shipping නැහැ කියලා. හැබැයි මම අද බලද්දි නිකමට වගේ මේකේ shipping free shippingම දීලා තිනවා ශ්‍රී ලංකාවට. ඉතින් මට හිතුණා ඒක දැක්ක ගමන් අනිවාර්යයෙන්ම ඔයාලට මේක ගැන වීඩියෝ එකක් අරගෙන එන්න ඕනෙමයි කියලා. ඉතින් අන්න ඒ නිසා තමයි මම මෙන්න මේ MEGIR brand එකේ watch එක ඔයාලට රිවිව් කරන්න යන්නේ. right මේ තියෙන්නේ අපේ අද අපි කතා කරන MEGIR brand එකේ watches තියෙන official store එක. ඉතින් ඔයාලට පුළුවන් branded watch එකක් ඉතාමත් අඩු මුදලකට මිලදී ගන්න. මේ තියෙන ඔයාලට prices පේනවා ඇති. ladies gents කැමති විදියකට ඔයාලට select කරලා මෙතනින් watch එකක් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේක දැන් මේ ලංකාවට enable කරලා තියෙන්නේ ship කරන්න free shipping මේ කට්ටිය එවනවා. ඉතින් මම මේක ගොඩක් කාලයක් තිස්සේ බලන්න හිටපු දෙයක්. මොකද මම ඔයාලට කලිනුත් කිව්වා. ඉතින් මගේ පෞද්ගලිකවම ආසම කරන watch එක තමයි මෙන්න මේ watch එක. ඉතින් මේක ඇත්තටම මේ ඊයේ වේද ලංකාවට free shipping enable කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. 4263 සත 72ක මුදලක් තමයි වෙන්නේ. මේකේ 4.9 reviews තියෙනවා, 91ක් තියෙනවා 5 star reviews. ඒ වගේම orders 54ක් ඇවිත් තියෙනවා. ඉතින් අපි customer reviews පැත්තට ගියාම හොඳ reviews ටිකක් තියෙනවා. කට්ටිය order කරපු එකේ photos දාලා තියෙනවා. අපිට real photos බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ MEGIR හොඳ branded watch එකක්. මම මේක මේ brand එක මම මොකද හොඳම watch එක කියලා කියන්නේ මම ඉස්සර eBay එකෙන් මේ brand එකේ මෙන්න මේ steel type එකේ watch එකක් ගෙන්නලා අවුරුදු 4ක් විතර කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරා. ඉතින් අන්න ඒ නිසා මම වගකීමෙන් කියනවා මේ MEGIR brand එක ඉතාමත් හොඳ brand එකක්. මොකද මම මේක දැන්ටමත් පාවිච්චි කරලා තියෙන නිසා අවුරුදු 4ක් විතර කිසිම ගැටලුවක් නැතුව පාවිච්චි කරලා. ඉතින් මේ තියෙන ලස්සනටම තියෙනවා මේ watch එක. මම ආසම කරන watch එකක්. මම දැන්ට ඕඩර් කරලා තියෙන මේක. ඉතින් ඔයාලට පුළුවන් මේ MEGIR store එකට ගිහිල්ලා ඔයාලා කැමතිම watch එකක් select කරගෙන ඔයාලට තෝරගෙන ඕඩර් කරගන්න branded watch එකක් ඔයාලට ගෙන්න ගන්න අවශ්‍ය නැහැ. ඉතින් men's watches ගියොත් ඔයාලට පුළුවන් ඒ ටික බලාගන්න. මෙතන තියෙනවා women's luxury watch, ඊට පස්සේ smart watch, mechanical watch, men's sport එක එක category වලින් new arrivals ගොඩක් තියෙනවා. ඉතින් මේවෙන් බලලා ඔයාලට කැමති watch එකක් දාගන්න පුළුවන්. ඉතින් 4000 ගණන් 5000 ගණන් මේ range එකේ තමයි ගොඩක්ම මේ watches මිලදී ගන්න පුළුවන් අපිට අලවි වෙන්නේ. ඔයාලා කැමති එකක් බලලා මම ඔයාලට සජෙස්ට් කරන හොඳම බ්‍රෑන්ඩ් එකක් ඉතාමත් වගකීමකින් තමයි මම මේක ඔයාලට සජෙස්ට් කරන්නේ. මොකද මම දැනටමත් මේ බ්‍රෑන්ඩ් එකේ අවුරුදු ගාණක් එක්ස්පීරියන්ස් තියෙන නිසා. ඉතින් මේකේ link එක මම පහල description එකේ හරි comment section එකේ හරි අනිවාර්යයෙන්ම දාන්න. ඒ බලලා ඔයා අනිවාර්යයෙන්ම හොඳ watch එකක් බලනවා නම් ඔයා මේ බ්‍රෑන්ඩ් එකෙන් select කරගන්න. right ඉතින් මෙච්චරයි කියන්න තියෙන්නේ. මේක ස්ටෝර් එකේ මෙන්න මේ ස්ටෝර් එකේ link එක මම ඔයාලට ලබා දෙන්නම් මේ වීඩියෝ එකත් එක්ක. අවසාන වශයෙන් ඔයාලත් කැමති නම් මේ MEGIR brand එකට ඔයාලට පුළුවන් මේ AliExpress එකේ තියෙන MEGIR store එකට ගිහිල්ලා කැමති watch එකක් select කරගෙන මේක ගෙදරටම order කරගන්න. ඉතින් මේ දවස්වල free shipping enable කරලා තියෙනවා. ඔයාලත් කැමති නම් ඔයාලත් පුළුවන් ඉක්මනටම order කරගන්න. මේක කවදා නැති වෙයිද කියලා කියන්න බෑ. කවදා ඇති වෙයිද කියලා කියන්නත් බෑ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාලත් කැමති නම් watch එකකට ඔයාලට පුළුවන් හොඳ branded watch එකක් ඕන මේ MEGIR store එකට ගිහිල්ලා download කරගන්න. මම පළවෙනි description එකේ හරි comment section එකේ හරි අනිවාර්යයෙන්ම MEGIR store එකේ link එක ඔයාලට ගන්න දාලා තියන්න. ඉතින් මේ වගේ වීඩියෝස් තවත් දුරටත් බලන්න කැමති නම් අපේ අපිටෝක් YouTube channel එක subscribe කරලා bell එකෙන් click කරලා තියාගන්න. අපේ වීඩියෝස් දාපු ගමන් බලන්න. ඒත් එක්කම අපේ social media තියෙන Facebook, Instagram මේවට ගිහිල්ලා like කරලා follow කරලා අපේ social media updates එක දිගටම එකතු වෙලා ඉන්න. ඔයාලට පුළුවන් ඒ වගේම තමයි අපේ TikTok platform එකක් තියෙනවා. මේකටත් ගිහිල්ලා like කරලා follow කරලා අපේ TikTok social media updates එකත් එකතු වෙලා ඉන්න.
වාට පුළුවන් රයිට් එහෙනම් මේ වගේ වීඩියෝ එකක් කරන් අපි ඉක්මනටම ඉන්න එතකන් ඔය කට්ටිය හැමෝටම සුබ සතියක්